ප්‍රමිතියෙන් යුතු දේ තෝර ගැනීමත් දියුණුවට අත්‍යවශ්‍යම දෙයක්. විෂන්කයා විශ්වාසනීය දැක්ම. මංගිනේ එක්සත් ජාතික පක්ෂය පිළේ. එක්සත් ජාතික පක්ෂය ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂයක්. ඒක ඒකාධිපති පක්ෂයක් නෙමෙයි. ඒක නිසා තමයි අපි සාකච්ඡා කරනවා, ප්‍රශ්න ඇති වෙනවා, ගැටලු ඇති වෙනවා. හැබැයි අවසානයේ අපි දෙන්නේ නියම අපේක්ෂකයා මේ සතියන්තයේ ඉදිරිපත් කරනවා. මුලින්ම මේ වෙනුවෙන් අනිත් පක්ෂවල ඔවුන් ජනාධිපති අපේක්ෂකයා නම් කරලා ප්‍රචාර කටයුතු සියල්ලම ආරම්භ කරලා ඒ කටයුතු කළ ඉවරයි. මේ එක්සත් ජාතික පක්ෂය මේ වෙනුවෙන් අපේක්ෂක නම් කරලත් නැහැ, ජනාධිපතිතුමාගේ නම් කරලා ප්‍රකාශ කරපත් කළත් ඉවරයි. මේක නිසා අඩුපාඩුවක්. කලින් පීදෙන කෙහෙල් ගස්වල එන්නේ වඳ පීඩිතයෙක්. ඒ වඳ බහැපුවානේ. හැබැයි කාලෙට එන කෙහෙල් ගස්වල පීදිලා හොඳට ගෙඩිමල් හටගන්නේ වතින්නේ හොඳ කාලෙට. ඒකින්ද කලින්ම අවශ්‍ය වෙන්නේ නැහැ මේක. ඉතින් ඒකින්ද අපි කැමති වුණේ නැහැ අපේ අපේක්ෂකයා කලින් නම් කරලා වඳ පීදිච්ච තත්ත්වයට පත් කරන්න අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපේ අපේක්ෂකයා හොඳ සරුසාර අස්වැන්න දෙන ඒ වගේම දිනන අපේක්ෂකයෙක් තමයි අපි ලබා දෙන්නේ. මම හිතන්නේ අපි විතරක් නෙමෙයි, එක්සත් ජාතික පක්ෂය විතරක් නෙමෙයි, මේ රටේ ජේ.ආර්. ජයවර්ධන මැතිතුමාගෙන් පස්සේ ආපු හැම ජනාධිපතිවරයෙක්ම කිව්වා විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරන්න ඕන කියලා. ඒ අනුව තමයි මේ චන්ද්‍රිකා කුමාරතුංග මැතිණිය, ඒ වගේ මහින්ද රාජපක්ෂ මැතිතුමා, ඒ වගේම ඩී.බී. විජේතුංග මැතිතුමා හිටපු කෙටි කාලෙත්, ඒ වගේම මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා. එතුමා බලයට එනකොට ප්‍රධාන දේවාපාඨය වෙච්ච දෙයක් තමයි මේ විධායක ජනාධිපතිතුමා අහෝසි කරන්න ඕන කියලා. ඒක නිසා එතුමා 19 වෙනි සංශෝධනය ගෙනල්ලා එයින් කොටසක් ඉවත් කරා. හැබැයි සම්පූර්ණම ඉවත් කළ යුතුව තියෙනවා. ඉතින් ඒක නිසා තමයි ඒ යෝජනාව නැවතත් කරලියට ඇවිල්ලා තියෙන්නේ. මොකද දැන් අපි මේ වතාවේ පැහැදිලිව විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරනවා නම් ඒ සඳහා කෝටි ප්‍රකෝටි ගණක් මුදලක් අවශ්‍ය වෙන්නේ. අපි ඔක්කොම සියලු පක්ෂ එකතු වෙලා සාකච්ඡා කරලා කැබිනට් මණ්ඩලෙත් ඒ වගේ පාර්ලිමේන්තුවෙත් කතා කරලා ඒක කරන්න පුළුවන් නම් හොඳයි. එහෙම නැත්නම් මේක බාලගිරි දෝෂේ වගේ තමයි හැමදාම විධායක ජනාධිපති ක්‍රමය. අද නෙමෙයි හෙට. ඔය ආවෝ නායකයෝ ඔක්කොම කරේ ඒකයි. ඉතින් ඒක නිසා මම හිතන්නේ ඒක හොඳ තීන්දුවක්. පැහැදිලිව එක්සත් ජාතික පක්ෂයේ ගිය මැතිවරණයේත් අපි පොරොන්දුවක් දුන්නා රටට විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරනවා කියලා. ඉතින් ඒක නිසා අහෝසි කරනවාද නැද්ද කියන එක එක්සත් ජාතික පක්ෂයට විතරක් කරන්න බෑ. මේක පාර්ලිමේන්තුවට දාන්න ඕන. පාර්ලිමේන්තුවේ 3/2 සම්මත වෙන්න ඕන. ඊට පස්සේ අධිකරණයට යන්න ඕනේ. අධිකරණය පස්සේ ජනමත විචාරණයකට යන්න ඕනේ. මේක දීර්ඝ ක්‍රියාමාර්ගයක් තියෙනවා. ඒක නිසා අපි දැන් රටේ ජනතාව මෙතෙක් කල් බලාගෙන හිටියන එක්සත් ජාතික පක්ෂය අපි පැහැදිලිව කිව්වා මේ විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරන්න කැමතියි කියලා. ඒකේ සාකච්ඡාවක් විතරයි තිබුණේ. තීන්දුව තීරණ ගැනීම පාර්ලිමේන්තුවත් ජනතාවත් අධිකරණයේ සතු කාර්යයක්.